එන්නකෝ මං මොනවද ගෙනාවේ කියලා පෙන්නන්න ඔයාලට. මේ තියෙන්නේ ඉතින් හැමෝම දන්න ටිපි ටිපි. ඒ වුණාට මට නම් කියන්න වෙන්නේ මේවා ඉතින් හුලම් පැකට් කියලා. සල්ලි දීලා ගන්න හුලම් පැකට්. ඉතින් ඉස්සර නම් 50ට තිබිච්ච ඒවා දැන් 80යි. දැන් ඉස්සර 100ට තිබිච්ච ඒවා දැන් 200යි. ඒ වුණාට ඉතින් කෑලි නම් වැඩි කරලා නෑ. ඉතින් හුලම් තමා වැඩි කරලා තියෙන්නේ. හුලම් වලටත් සල්ලි දෙන්න වෙච්ච කාලයක් මේක. ඉතින් මං මේ පුංචි බොක්ස් එක පුරවන්න ටිපි ටික ජාති කීයක් දානවද කියලා බලන්නකෝ. අනිත් එක තමා ඔයා පුළුවන් නම් මෙතන කමෙන්ට් එකක් දාන්න ඔයා ආසම ටිපි ටිප් එක මොකද්ද කියලා. ඉතින් මේ ටික ඔක්කොම මේකට දාලා මෙන්න මේ විදිහට මේ ඩයනා එකේ එකක්. ඒකෙත් ඒ වගේ තමා කෑලි නෑ පේනවනේ. ඉතින් දුක තමා. දැන් ඉතින් දාන්න යන්නේ මං ආසම කරන ටිපි ටිප් එක. ඒක ඉතින් ගොඩු කොළ එක. ඉතින් මේ ටික ඔක්කොම දාලා දැන් මේ බොක්ස් එකේ ඉඩක් නෑ. වෙන එකකට දාලා අපි කලවම් කරගන්න යන්නේ. දැන් ඉතින් මේ ටික ඔක්කොම කලවම් කරගත්තාම මෙන්න මෙහෙම තමා තියෙන්නේ. ඉතින් දැන් තේ එකක් එහෙම හදාගෙන කන්න තමා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ෆලෝ කරගෙන යන්න. ඔයා ආස ටිපි ටිප් එකත් කමෙන්ට් කරගෙන යන්න.